Hello everyone. දැන් ඔයගොල්ලෝ දන්නවා අපේ WhatsApp group keshatransplant family එක තියෙන්නේ අපේ clients ලා උපදෙස් ගන්න කරපු clients ලා තමයි එතන ඉන්නේ සාමාන්‍යයෙන් 300 400ක් වගේ ඉන්නවා ඒ group එකේ. එතකොට දැන් මෙතන අහන ප්‍රශ්නයක් තමයි බහුතරයක් අහන්නේ දැන් මුල්ම ඇඩ් වුණාම අහනවා කෙස් වැවෙන්න කොච්චර කාලයක් යනවද කියලා. මොකද මුලදී හිටවපු කෙස් ටික හැලීමක් සිද්ධ වෙනවා. ඒ හැල්ල තමයි වැවෙන්නේ. ඒකට හේතුව අර කෙස් මුල ඇනර්ජන් කියන්නේ වර්ධන චක්‍රයේ තියෙන්නේ. ඊට පස්සේ අපි ඒක විසන්ධි කළ කියන්නේ පිටිපස්සෙන් ගන්න ඒ මුල විසන්ධි කළා ඉස්සරහට ගේනවා. ඉස්සරහට ගෙනල්ලා අඩු තැන් වල පැල කරනවා. ඉතින් ඒතර මුල් දාලා නහර සම්බන්ධය ආවට පස්සේ තමයි ආයෙත් වර්ධන සිග්නල් එක එන්නේ. ඉතින් අර ඒ පොඩි ඩිලේ එකකින් හින්දා කෙස් ගහ අක්‍රිය කාලයකට යනවා ටෙලජන් කියලා. ඒක සාමාන්‍යයෙන් මාස 3ක් විතර. ඉතින් සේරම කෙස් හැලනව නෙවෙයි. ඔය බහුතරයක් හැල්ලා තමයි ආයෙත් වැවෙන්නේ. දැන් ඒකත් ඒ වැටීම අඩු කරන්න පුළුවන් ෆිනිස්ට්‍රයිඩ් ද්‍රාවණය පාවිච්චි කරනවා. ඒක මම කියලා ඉන්නම්. මේ ෆිනිස්ට්‍රයිඩ් ද්‍රාවණය අපි ගාව තියෙනවා නැත්නම් රටින් ගෙන්න ගන්න පුළුවන්. පිට රටින් ගෙන්නනවා සාමාන්‍යයෙන් රුපියල් 50000ක් විතර වෙනවා. අපෙන් නොමිලේ හම්බ වෙනවා. ඉතින් අපේ ක්ලයන්ට්ස්ට ඇවිල්ලා ඔක්චෙට් එක හරහා නොමිලේ කරගන්න පුළුවන්. එසේ වෙතත් දැන් මේ කෙස් ප්‍රමාණයක් හැලනවා. හැලලා මාස 3ේදී වගේ තමයි ආයෙත් වර්ධනයක් වෙන්නේ. ඉතින් හුඟ දෙනෙක් අහනවා දැන් මේ ඒ කාලේ දෙගොන්ට ෂුවර් නැති ඉඳලා ඒගොල්ලෝ අහනවා මේ වැවෙන්න කොච්චර කාලයක් යයිද ඔහොම. දැන් මේ ක්ලයන්ට් කෙනෙක් ඇත්තටම හොඳ දෙයක් කළා තිනවා. එයාගේ කෙස් වර්ධනය පෙන්ලා තිනෝ සීක්වෙන්ෂලි. ඒ කියන්නේ මාස කිහිපයක සැරයක් වගේ එයා දානවා ෆොටෝ එකක්. දැන් මෙතන පෙන්ලා තියෙන්නේ ඒකයි. ඉතින් එයා නොවැම්බර් මාසෙදි කෙස් හිටවල තියෙන්නේ. ඊට පස්සේ ආයෙත් දැන් නම් හිටවල මාස 4ක් 5ක් වගේ වෙන්නේ. මට හිතෙන්නේ මාස 4ක් වගේ. ඉතින් දැන් මේ මුල්ම මාස 4ේදී වර්ධනය උකට පේනවා. ඉතින් අර කෙස් අනිවාර්යෙන් වැවෙනවා. හොඳට පෙනුමක් එන්න සාමාන්‍ය මාස 6ක්වත් යනවා. ඒ කියන්නේ 60ක් වගේ වර්ධනයක් බලාපොරොත්තු වෙන්න පුළුවන් මාස 6ේදී. 100ක් එන්න මාස 12ක් 18ක් විතර යනවා. ඒක ලංකාවේ නෙවෙයි තුර්කියේ කරත් ඇමරිකාවේ ගිහලා කරත් ඒ ස්වභාවය එහෙමයි. මොකද ඒක ස්වභාව ධර්මය. නමුත් ලංකාවේ සෆායර් තාක්ෂණය කියන්නේ තුර්කියේ කරන සෆායර් තාක්ෂණය කරන්න අනුමැතිය තියෙන්නේ කේශ ට්‍රාන්ස්ප්ලාන්ට් එකට විතරයි. අන්න අපේ මිල ගණන් සාධාරණයි. කියන්නේ තුර්කියට වැඩිය 100ක් මිල අඩුයි. ඒ කියන්නේ අපේ මිල හුඟක් අඩුයි ඒකුන් සාපේක්ෂව. නමුත් අපේ කරන තාක්ෂණය 100ක් ඒ තාක්ෂණයමයි. ඉතින් අර ඇත්තටම ලොකු වෙනසක් තියෙනවා මිල වශයෙන්. නමුත් තාක්ෂණ එකයි. ඉතින් ප්‍රතිඵලත් එක වගේම අපිට ගත හැකි. ඒකයි අපි මේ නිතරම යාවත් කලින් කරන්නේ අපේ ක්ලයන්ට්ස්ලාගේ වර්ධනය පෙන්වන්නේ. දැන් මේක මුල්ම මාස 4ේදී වගේ වර්ධනයක්. ඉතින් මේ වගේත් බලාපොරොත්තු වෙන්න පුළුවන් කෙස් හිටෙවුවාම. කෙස් සම්බන්ධව තව උපදෙස් ඕන නම් ඕන වෙලාවක අමතන්න 076 99 65 660 074 360 0671. ආයි බොහෝ වේවා. මම හිතන්නේ මාස ගානකින් පස්සේ තමයි ආපහු මම හම්බ වෙන්නේ. මොකද මං හම්බෙන්න තමයි හිටියේ. ඒක කාලෙකින් කොහමද? සතුටින් කතා කරන්න පුළුවන් අද දවසේ. මොකද මම අහම්බෙන් ආවා ළඟට ආපු ගමන්. මේ කේසා ට්‍රාන්ස්ප්ලාන්ට් මොකද මට ගෙදර වගේ පහුගිය දවස්වල ගොඩාක් වැඩ කටයුතු බොහෝමයක් තිබුණා රූප ගැන ගැනීම සම්බන්ධව. ඒ නිසා අද දවස මම ගෙදරට ගොඩ වැදුනා. පැටලෙනවා. ගෙදරට ආවේ මේ හේතුව මේ ගෙදර වගේ නේ. මොකද හේතුව මගේ කොණ්ඩේ මහ ගෙදර. මේක මගේ ඉතිහාසය මතක නම් මට කොණ්ඩේක් නෙවෙයි මතකයි. තට්ටේ කොණ්ඩේක් කියලා ඔබ ඉස්සරහා මම පෙරීන්නේ ආඩම්බරයෙන්. කේශා ට්‍රාන්ස්ප්ලාන්ට් ගොඩක් පිං. මගේ කොණ්ඩය කියන්නේ මම හිතන්නේ උණ්ඩකටත් වඩා දැන් ප්‍රබලයි. මට දැන් පුළුවන් ජීවිතයට වෙලි තියන්න ආදරේ නෙලා ගන්න. එතකොට මම විශ්වාසයෙන් කියන්නේ ඔබට මම වෙන්න මගේ කොණ්ඩේ වගේ වෙන්න ඔබත් එන්න කේසා ට්‍රාන්ස්ප්ලාන්ට් මේ මාසයේ සුවිශේෂයි. මොකද ලබන මාසෙ වෙනකොට ටිකක් භයානක කතාන්තර ටිකක් අහගෙන වගේ ආවා මට. මොකද දැන් මේවට අවශ්‍ය වෙන බෙහෙත් හේත් ගොඩක් ගණන් වැඩි නිසා ගණන් වැඩි වෙනවා කියන ආරංචියක් තියෙනවා. මේවට අවශ්‍ය වෙන බෙහෙත් හේත් ගොඩක් ගණන් වැඩි නිසා ගණන් වැඩි වෙනවා කියන ආරංචියක් තියෙනවා. නිසා මේ මාසය ඔබට සුපිරි මාසයක් වේවි. ඉක්මනින් එන්න නැත්නම් අඩු මිලට වැඩේ කරගන්න බැරි වෙයි. හැබැයි දැනට තියෙන හැම තැන් වලට වඩා අඩුම මිල තමයි කෙස් හිටවන මේ තැන. එහෙනම් හිස් කෙස් අස්වර්ධන
ආශ්චර්ය සේවයට එකතු වෙන්න ආශ්චර්ය වෙන්න මං වගේ මගේ කොණ්ඩේ වගේ වෙන්න මගට වඩා ඔබට කොණ්ඩෙක් වෙන්න පුළුවන් බලන් ඉන්නවා ඇවිල්ලා වෙන සාන්තුරට Hello everyone. දැන් hair transplants ලංකාවට අඳුළු දුන්නේ කේශ transplant ආයතනය. දැනට අවුරුදු 12කට විතර උඩදී ඒ විදිහටම දැන් Sapphire Prime කියලා තුර්කියේ තියෙන අලුත්ම නවීනතම තාක්ෂණය ලංකාවට අඳුළු දෙන්නෙත් අපි. ඒ Sapphire Prime එකෙන් අධික ඝනකමට විශාල ප්‍රදේශයක් කියන්නේ ලොකු ප්‍රදේශයක් හිටවන්න පුළුවන්. ඒකේ ස්වභාවිකම පෙනුමක් එනවා. ඉතින් ඒක ඒ තාක්ෂණය තමයි දැන් තුර්කියේ පුරාම පාවිච්චි කරන්නේ Sapphire Prime එක. ඒ තාක්ෂණය දැන් අපි ලංකාවට ගෙන බලපත්‍ර ටික අරගෙන තියෙනවා. ඉතින් අපිට බලාපොරොත්තුවක් තියෙනවා ලබන මාසෙ ඉඳලා මේ තාක්ෂණය ලංකාවට අඳුරලා දෙන්න. එතකොට හුඟක් ස්වභාවික ලස්සන අලංකාර කෙස් කලමක් ආයෙත් ඕන අයට ඒ තාක්ෂණය කරගන්න පුළුවන්. දැන් ඒකේ මිල අපේ සාමාන්‍ය මිලට වඩා ටිකක් වැඩි. ඒක ලක්ෂ 3.5ක් විතර වෙනවා. ඉතින් ඒක කරගන්න ඕන අයට ලබන මාසෙ කරගන්න පුළුවන්. හැබැයි අපිට පහුගිය දවස්වල අපි මේ නිවේදනය දුන්නාට පස්සේ කෝල්ස් හුඟක් එන්න පටන් ගත්තා. එකපාරටම අපේ ස්ටෑන්ඩඩ් ප්‍රයිසස් වැඩි කරන්න එපා. මේ කාලෙදී හුඟක් දෙනකොට මේ මුදල අමාරුයි කියලා. ඉතින් අපි අපේ normal prime එක නැතුව අපේ normal Sapphire තාක්ෂණයත් අපි පාවිච්චි කරනවා ලබන මාසේ. ඒ ලබන මාසෙට විතරක් අපේ normal price එකටත් කරගන්න පුළුවන්. ඒකත් එක්කම කැමති අයට Sapphire Prime කරගන්නත් පුළුවන්. ඉතින් මිල ගැන ලොකු ප්‍රශ්නයක් කරගන්න එපා. මොකද අපි කාටත් කෙස් හිටව ගන්න අවස්ථාවක් දෙනවා. මොකද කෙස් යන එක ලොකු ගැටලුවක් මානසික වදයක්. අපි ඒක දන්නවා හොඳටම. ඉතින් කාටත් මේක කරගන්න පුළුවන්. තමන්ගේ හැලුණු මේ තට්ට වෙච්ච හිසට ආයෙත් කෙස් ගන්න පුළුවන්. ඒක බය නැතුව කරගන්න. මිල ගැන ලොකු ප්‍රශ්නයක් කරගන්න එපා. ඒකත් එක්කම අපේ ක්ලයන්ට්ස්ට අපි තව සහනයක් දෙනවා. මේ කෙස් යනවා නම් කෙස් සිඳු වෙනවා නම් නානකොට ගැලවෙනවා නම් ඒකට ෆිනෙස්ට්‍රයිඩ් ද්‍රාවණය අපි නොමිලේ මාසපතා දෙනවා. ඒක තමයි කෙස් යන එක නවත්තන්න තියෙන හොඳම බෙහෙත. ෆිනෙස්ට්‍රයිඩ් 0.25. ඒක Tamanටම ගෙන්න ගන්න පුළුවන් රටින්. සාමාන්‍යයෙන් රුපියල් 50000ක් විතර යනවා. ලංකාවේ ගන්නන්න නැහැ තාම. හැබැයි අපි හරහා අපේ කේශ ට්‍රාන්ස්ප්ලාන්ට් ආයතනයෙන් නොමිලේ මාසපතා ගන්න පුළුවන්. ඉතින් කෙස් සම්බන්ධව තව උපදෙස් ඕන නම් අමතන්න 076 99 65 660 074 360 0.671. මේ හිස් කිස් අස්වද්දන ආශ්චර්ය සේවයයි කේශා ට්‍රාන්ස්ප්ලාන්ට්